පස්සේ අපි යනවාද මාකෙලිල්ල බලන්න. ඉතින් අපිට හම්බ වෙන ලස්සන ප්ලේස් එකක්. මෙතන තියෙනවා ගම්බයක් යා කරන පාලමක්. අපි ඉතින් එතනදලා ෆොටෝ ටිකක් ගැහුවා. දැන් අපි යනවා මාකෙලිල්ල බලන්න. දැන් අපි මාකෙලිල්ලට යන පාරේ ඉන්නේ. තව කිලෝමීටර් 4ක් වගේ අපිට යන්න තියෙන්නේ. ඉතින් අලුත් vlog එකක් channel එක subscribe කරන්න, bell icon එක click කරන්න, Instagram follow කරන්න. මේ ඉතින් ඒ link එක. එහෙනම් vlog එකත් එක්ක ඉන්න. ඉතින් අපි දැන් ඉන්නේ බුලසිංහ. ඔන්න අපි දැනට ඇවිල්ලා ඉන්නේ. අපි දැන් අතන උඩ ඉඳන් තමයි පල්ලෙහාට ආවේ. මෙතන මේ ටික මම හිතන්නේ වැට කැල්ල දින මෙන්න මේ ගහවැල්ල. ගහවැල්ල ඉන්නේ මේ ටික ඔක්කොම මේ වෙලා තියෙන්නේ. මෙතන ගහක් වෙලා තියෙන්නේ. ඉතින් අපි දැන් ඉන්නේ මාකිලියල්ල ගාව. ඉතින් අපි මේ පැත්තෙන් දැන් තියෙනවා මාකිලියල්ල. ඔන්න අපි දැන් එතනින් පොඩ්ඩක් දියල්ලෙන් පොඩ්ඩක් උඩට ඇවිල්ලා ඉන්නේ. ඉතින් එතනින් උඩට ආවම දිනවා උඩට නාන්න තැනක්. උඩට පුළුවන් මෙතන ඇවිල්ලා කෑම කරනවා නම් කෑම කාලා ඉතින් නාන යන්නේ. මෙතන මා ගහිරයි එකින්ද පරිස්සමෙන් නාන්න එන කට්ටිය. ඉතර කියන්නේ. මෙතන නාන්න තැන. මෙතනින් පල්ලෙහාට මෙතනින් පහළට තමයි දියල්ල වැටෙන්නේ. මෙතනින් පල්ලෙහාට වැටෙන්නේ දියල්ල. අපි ඉතින් එතනින් උඩහට ඇවිල්ලා ඉන්නේ. මේක හොයන්න පුළුවන් අන්න අතරින් නාන්න. අපි අද නාන්නේ අපි කලින් පාරක් ගිහලා නැහැ. හරි ඔන්න අපි දැන් ඉන්නේ මේ දියල්ල වැටට දෙන කෙරෝලේ. එන කට්ටිය හැමෝම පරිස්සමෙන් ඉන්න. ඒ කියන්නේ තමන්ගේ අතේ තියෙන්නේ තමන්ගේ වගකීම. ඒ කියන්නේ තමන්ගේ ජීවිතේ තමන්ටනේ වටින්නේ. ඇවිල්ලා පරිස්සමෙන් යන්න. ඒක තමයි කියන්න තියෙන වැඩිපුරම. ඉතින් අපි දැන් ඉන්නේ දැන් දියල්ල කෙරෝලේ. මෙතනින් පල්ලෙහාට. ඒ කියන්නේ කකුලක් හරි ගියොත් ඉවර තමයි. හෙට නිවුස් බලන්න කියලා තමයි කියන්න තියෙන්නේ.